හෙලෝ යාළුවනේ, මම අද ඇවෙන්ජර්ස් ෆිල්ම් එක ඇතුළට ආවා. හෙලෝ යාළුවනේ. ඔයාලා මේ බලන්නේ මගේ අලුත්ම ව්ලොග් එක. අද කියන්නේ විශ්වාස කරන්නත් බැරි දෙයක්. මම මේ වෙලාවේ ඇවෙන්ජර්ස් ෆිල්ම් එක ඇතුලේ. ඔව් යාළුවනේ. මේ බලන්න. Iron Man, Captain America, Thor, Hulk ඔක්කොමම මගේ වටේ ඉන්නවා. මේ ඇට්මොස්ෆියර් එක හරිම පවර්ෆුල්. හරියටම සිනමැටික් ඩ්‍රීම් එකක් වගේ. අයන් මෑන් තමන්ගේ සූට් එක චෙක් කරනවා. තෝර් තමන්ගේ හැමර් එක අතේ තියාගෙන බැටල් එකට රෙඩි. හල්ක් නම් එයාගේ රේජ් මෝඩ් එකට යන්න හිතාගෙන ඉන්නේ. ඒ අතරේ මම මේ හැම දෙයක්ම ව්ලොග් එකක් විදියට ඔයාලට කැප්චර් කරලා දෙනවා. මේ ඇවෙන්ජර්ස් වර්ල්ඩ් එක ඇතුලේ ඉන්න එක හරියටම මූවි එකක් ඇතුළට ඇතුල් වෙලා ජීවිතේ අත්විඳිනවා වගේ ෆීලිං එකක්. ඔයාලට මේ එක්ස්පීරියන්ස් එක කැමති නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. කමෙන්ට් එකක් දාලා කියන්න ඔයාගේ ෆේවරිට් ඇවෙන්ජර්ස් කැරක්ටර් එක කවුද කියලා. ඊළඟ ව්ලොග් එකෙන් තවත් ඇක්ෂන්, තවත් සිනමැටික් සීන්ස්, තවත් ඇවෙන්ජර්ස් මැජික්. එතකන් මම යනවා ඇවෙන්ජර්ස් මිෂන් එකට.